ආයිබානයානේ ඔනිතින් අදත් මේ එකතු වෙලායිනේ රස්ත බ්ලොග් YouTube channel එක න තවත් අලුත් මාළුත් වීඩියෝ එකක්. ඔනිතින් මේ වීඩියෝ එකත් මම ඔයගොල්ලන්ට අන්බොක්ස් කරන්න ලෑස්ති වෙන්නේ මෙන්න මේ ෆෝන් ස්ක්‍රීන් මැග්නිෆයර් එක. ඉතින් මේකෙන් වෙන එකම ප්‍රයෝජනය තමයි ඔයගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ලොකු කරලා පෙන්වන එක. ඉතින් උදාහරණයක් වශයෙන් කිව්වොත් මේ කාලේ ගැන මේ කොරෝනා ලොක්ඩවුන් වෙලා තියෙන කාලේ හැමෝම වගේ ඔන්ලයින් පන්ති වලට යනවා හැමෝගෙනේ පොඩි ළමයි ඔන්ලයින් පන්ති වලට සහභාගී වෙනවා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් මේ ෆෝන් ස්ක්‍රීන් මැග්නිෆයර් එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ලොකු කරලා ඔයගොල්ලන්ගේ ඔන්ලයින් පන්තිය කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ අපේ YouTube channel එක subscribe කරලා දැම්ම subscribe කරලා එකතු වෙන්න කියලා. ඒ වගේම එහා පැත්තේ notification bell එක නම් press කරොත් මම වීඩියෝ දාපන් වලට කාටත් කලින් බැලීමට හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ කරන්න බටීවි කියලා. ඉතින් දැන් යන් අපි වීඩියෝ එකට. හරි ඉතින් දැන් අපි මේ මැග්නිෆයර් එක අන්බොක්ස් කරගනිමු. ඉතින් අන්බොක්ස් කරන්න කලින් ඔයගොල්ලන්ට කියන්න දෙයක් තියෙනවා. ඉතින් මම මේක ගෙන්න ගත්තේ ලොක්ඩවුන් තියෙන දවස්වල, ඒ කියන්නේ මේ දවස්වල. ඉතින් ඒගොල්ලෝ මේ දවස්වලත් මේ ඩිලිවරි වැඩ කටයුතු කරගෙන යනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ගෙන්න ගන්න. මම මේකේ link එක description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ link එකෙන් ගිහලා මේ මැග්නිෆයර් එක ගෙන්න ගන්න. ඉතින් අපි දැන් මේක අන්බොක්ස් කරගෙන බලමු. මොනවද මේක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. හරිදින් ඔයාලට කියන්න ඕනේ මම මේ කලින් මේ කව එකෙන් අරගෙන තමයි ඔයාලට මේ වීඩියෝ කරන් එන්නේ. ඉතින් ඔයාලට බලන්න මම මෙතන මේක කපා ගන්න තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මම කපා ගත්තා. මම මෙන්න විදිහට මේක අර ගන්නම්. ඉතින් අරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි අපේ බොක්ස් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලන්න ඇති හොඳට මේක ආරක්ෂිතව අපිට දරාස්ලා දීලා තියෙනවා. මේක පොඩි බබල් ලේයර් එකක් තමයි තියෙන්නේ. මෙන්න ටකස් ගාලා පුරන්න පුළුවන්. ඉතින් අපි මේක අයින් කරගමු. හරි. අපි මේක ටිකක් පැත්තකට දාගමු. මේකත් පැත්තකට දාගමු. හරි. ඉතින් මේ දින අපේ මැග්නිෆයර් එකේ බොක්ස් එක. ඉතින් අපි මේකේ පිටිපස්ස සයිඩ් එක ගැන කතා කරොත් මේකේ අපේ මේකේ විස්තර බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ කොච්චරක් මොකක්ද කොහොමද මේක ඇන්ගල් හදන්න ඕනේ. එතකොට කොහොමද මේ ෆෝන් එක ලබව ගන්නේ. ඒ වගේම හුඟක් විස්තර මේක සඳහන් වෙනවා. ඒ වගේ මෙතන අපිට එක මේඩ් ඉන් චයිනා කියලා ගහලා තිනවා. ඉතින් ඒ වගේම මෙතන පොඩි නෝටිස් එකකුත් දීලා දෙනවා ඔයගොල්ලන්ට කියවන්න. ඉතින් හරි. ඉතින් මම ඒ ඔක්කොම කියවලා ඉවරයි. ඉතින් මේක ඉස්සරහ සයිඩ් එක ගැන කතා කරොත් මේක මෙන්න මේ විදිහට අපිට බොක්ස් එකේ ඉස්සරහ බලා ගන්න පුළුවන් වෙනවා 9D කියලා. ඒ වගේම මෙතන පොඩි පික්චර් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙතන අපේ මැග්නිෆයර් එකේ පින්තූරේ බලා ගන්න පුළුවන් වෙනවා. මේ පැත්තේ මුකුත් නැහැ. මෙතන අපේ මැග්නිෆයර් එකේ නම බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක මේ බොක්ස් එකෙන් අරගෙන කොහොමද මේ මැග්නිෆයර් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මේක බොක්ස් එකෙන් අයින් කරගන්නම්. ඉතින් බොක්ස් එකෙන් අයින් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට පොඩි කවර් එක දාලා තමයි මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකත් අයින් කරගන්නම්. ඉතින් කවර් එක අයින් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ මැග්නිෆයර් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට තමයි අපේ මැග්නිෆයර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙන් වෙන දේ ඔයගොල්ලෝ දැන් දන්නවත් දන්නවා ඇති. මේකෙන් එන්නේ අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක තරමක්. ඒ කියන්නේ ඔයගොල්ලන්ට පේන්නේ මෙතන පොඩි නිකන් පොඩි ස්ක්‍රීන් එකක් වගේ එකක් තියෙනවා. ඉතින් මේකේ ප්‍රමාණයටම අපිට අපේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක බලා ගන්න පුළුවන් වෙන එක තමයි මේකෙන් වෙන්නේ. ඉතින් එතන ඉවරයි. ඉතින් බලමු තා මොනවාද මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. අපිට මේ බෑක් සයිඩ් එක බලුවොත් අපිට මෙන්න මේ විදිහට පොඩි ක්ලිප් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මේකට ටිකක් උස්සන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට මේක උස්සලා මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට හදාගන්න. හදාගත්තට පස්සේ එතන හදාගන්න ඉවරයි. ඊට පස්සේ මේක අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට පාවිච්චි කරන්න ගන්නවා නම් ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක මෙන්න මේ විදිහට උස්ස ගන්න. කියන්නේ මේක උස්ස ගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට ඇතුලෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඔයගොල්ලෝ පේනද මෙන්න මෙතන
පොඩි නම් ක්ලිප් එකක් තියෙනවා. ඒ ක්ලිප් එක අපිට මෙන්න මේ විදිහට මේක උස්සන්න තමයි තියෙන්නේ. හරි ඉතින් ඒ ක්ලිප්ස් ටික ඔක්කොම හදාගත්තට පස්සේ අපිට අවසානයේ මෙන්න මේ විදිහට තමයි අපේ මැග්නිෆයි එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයගලන්ට දැන් කරගන්න තියෙන්නේ මෙන්න මෙතනට ෆෝන් එකක් රඳවන එක. රඳවලා අපි හිතමු ඔයගොල්ලෝ පන්ති කරන කෙනෙක් කියලා. ඉතින් ඔයගලන්ට තියෙන්නේ ඔයගොල්ලෝ පන්තිය දාලා මෙන්න මේ විදිහට මේ ස්ක්‍රීන් එක දිහා බලාගෙන ඉන්න. ඉතින් මේක හුඟක් ප්‍රයෝජනවත් වෙනවා පන්ති කරන කෙනෙක් නම්. මොකද ඒ කියන්නේ පොඩි ස්ක්‍රීන් එකක් පොඩි ඩිස්ප්ලේ එකක් තියෙන ෆෝන් එකක් තියෙන කෙනෙක් නම් මේක හුඟක් ප්‍රයෝජනවත් වෙනවා. මොකද හරියට අපිට පන්තිය කරගන්න බැරි වෙනවා. ඒ කියන්නේ අපිට හරියට ටීචර් හරි කවුරු හරි ගුරුවරයෙක් කියලා දෙන දේ හරියට බලාගන්න බැරි වෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ මැග්නිෆයි එක පාවිච්චි කරලා ඒක ලොකු කරලා බලාගන්න. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක හුඟක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. හරි ඉතින් ඔයාලා දැන් දැනගන්න දේ කොහොමද මේ ෆෝන් ස්ක්‍රීන් මැග්නිෆයි එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මම කලින් කිව්වා අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම හැප්පේ තියෙන notification bell එක නේ press කරොත් මම දාපන් ඔයාලට කාටවත් කලින් බැලීමට හැකියාවක් තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වටීවි කියලා. ඉතින් මේක ඔයාලගේ යාළුවන්ට share කරන්න මේ product එක ගැන දැනගන්න. ඉතින් මේ වීඩියෝ එක බලවට බොහොම ස්තුතියි. ඉතින් මේ වගේ තවත් අලුත් මලු වීඩියෝ එකකින් නැවත හමු වෙමු.